ඔයාටත් නිතරම දේවදූත සංඛ්‍යා එහෙමත් නැත්නම් ඒන්ජල් නම්බර්ස් පේනවද? ඒ අතරිනුත් ඔයාට වැඩි වශයෙන් 12යි 12 අංකය පේනවා නම් මේ වීඩියෝව ඔයා වෙනුවෙන්. අංක 12යි 12 ජීවිතේ ආධ්‍යාත්මික පිබිදීමක් තමයි සංකේතවත් කරන්නේ. 12යි 12 කියලා කියන්නේ ඔයාගේ ජීවිතේ අරමුණු ඉටු කරගන්න ඔයා නිවැරදි මාර්ගයක යන බව ඔයාට පෙන්වන සලකුණක්. ඉතින් අංක 12යි 12 කියලා කියන්නේ නොපසුබට උත්සාහයේ සංකේතයක් කියලා තමයි කියවෙන්නේ. විශේෂයෙන්ම ඔයා ඔයාගේ සිහින පසුපස හඹාගෙන යද්දී ඔයාට ආරක්ෂක දේවදූතයින් අලුත් අවස්ථා පෙන්වනවා. ඒ වගේම ඔයාගේ මාර්ගයේ තියෙන බාධක ඉවත් කරනවා. ඉතින් ඔයාට මේ 12යි 12 අංකය නිතරම වැඩි වශයෙන් පේනවා නම් ඒක ඉතාම ධනාත්මක සලකුණක්. ඒක ඔයාගේ අඛණ්ඩ ආධ්‍යාත්මික වර්ධනය සංකේතවත් කරන අතරම ඔයාගේ සිහින ප්‍රකාශ කරන්න ඔයාට පුළුවන් බව පෙන්නුම් කරනවා. ඒ කියන්නේ ඔයාට ඔයාගේ හීන හැබෑ කරගන්න පුළුවන් කියන එක අංක 12යි 12 වැඩි වශයෙන් ඔයාට පේනවා නම් ඒකෙන් පෙන්නුම් කරනවා. එතකොට ඔයා අංක 12යි 12 දකිනකොට ඔයාගේ අනාගතය ගැන දැනුවත් ඔයා යන්න ඕනි තැන කොතනද කියලා ඔයාට අවබෝධයක් තියෙනවා කියන එක සහ ඔයා ඒ ගත්තු තීරණය ඔයා ඔය යන පාර හරි කියලා විශ්වයෙන් ඔයාට එවන පණිවිඩයක් විදිහට තමයි 12යි 12 ඒන්ජල් නම්බර් එක ඔයාට වැඩි වශයෙන් පේන්න ගන්නෙ. ඉතින් ඔයාගේ අරමුණු, සිහින, අභිලාෂයන්, බලාපොරොත්තු මේ හැම දෙයක්ම ප්‍රකාශ කරන්න දේවදූතයන් ඔයාට සහාය දෙන බව, මේ දේවල් සැබෑවක් කරගන්න විශ්වය මගින් ඔයාට සහාය දෙන බව මතක් කරන්න තමයි වැඩි වශයෙන් ඔයාට 12යි 12 අංකය පේනවා කියලා විශ්වාස කරන්නේ. ඉතින් ඒ නිසා මේක විශ්වාස කරන්න මේ ක්‍රියාවලිය, ඒ වගේම ධනාත්මකව ඉන්න ඔයා තෝරගත්තු මාර්ගය අධිෂ්ඨානයෙන් යුතුව විශ්වාසයෙන් යුතුව ඉස්සරහට යන්න ඔයාගේ ජයග්‍රහණය නියතයි, ඔයාගේ අරමුණ සාර්ථක වෙනවා කියලා විශ්වයෙන්ම ඔයාට දැනටමත් පණිවිඩයක් එවලා තියෙන්නේ..